මාතලේ සාන්ත තෝමස් විද්‍යාලයේ සියලුම ආදි ශිෂ්‍යයන් වෙත කෙරෙන ගෞරවනීය ඉල්ලීමයි. මාතලේ සාන්ත තෝමස් විද්‍යාලයේ මව් ආදි ශිෂ්‍ය සංගමය විසින් සංවිධානය කර තිබෙන Ride to the Crest සංකල්පය යටතේ විද්‍යාලයට නව බස් රථයක් ලබා ගැනීමේ මේ උතුම් කාර්යයට ඔබ සියලු දෙනාගේම දායකත්වය අපිට ලබා දෙන්න. ඒ වගේම විද්‍යාලයේ සියලුම ක්‍රීඩාවන් ආවරණය වෙන පරිදි, ඒ වගේම තූර්ය වාදක කණ්ඩායම්, ඒ වගේම ශිෂ්‍ය භට කණ්ඩායම්, සියලුම ක්‍රීඩා කණ්ඩායම් විද්‍යාලයෙන් පිටතට යනකොට ඔවුන්ගේ ගමන් පහසුව සඳහා මෙම සංකල්පය අපි දියත් කරා. ඉතින් මා මේ අවස්ථාවේදී ඉල්ලා සිටින්නේ ඔබ සියලු දෙනාගේම එකතු වන්න, ඒ ලබා දී ඇති ගිණුම් අංකයට ඔබගේ සක්‍රිය දායකත්වය ලබා දෙන්න. ඒ වගේම සියලුම පැරණි ක්‍රීඩකයන්ගෙන් සහ සියලුම ආදි ශිෂ්‍යයන්ගෙන් මේ ගෞරවනීය ඉල්ලා සිටීම ඉල්ලන්නේ විද්‍යාලයේ ක්‍රීඩකයන් හට, ඒ වගේම විද්‍යාලයේ සියලු දෙනාටම ඔවුන්ගේ ගමනාන්ත සැප පහසුව මෙම බස් රථයෙන් ගමන් කිරීමට සැලැස්වීම. ඒ වගේම මේ සඳහා ලක්ෂ 137ක මුදලක් වැය වෙන අතර ඔබ සියලු දෙනාගේම ඒ උදාර මූල්‍ය දායකත්වය මා මේ අවස්ථාවේදී බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.